රයිට් ඔබ සියලු දෙනාම ඉතාම සාදරයෙන් පිළිගන්නවා Fxhiru YouTube නාලිකාවට. ඔයාලා මේ වෙනකොටත් දන්නවා මම සති කිහිපයක් තිස්සේ මේ බිට්කොයින් වල බුලිෂ් තත්ත්වය මතක ඇති මම අප්ඩේට් එකක් දානවා මීට සති කිහිපයකට පෙර ආයෝජන සුබ ලකුණු. කියන්නේ හරියටම මාසයක් වෙනවා මේ අප්ඩේට් එක දාන්න කලින්. මොකද එක් තැනකදී මම ඔයාලා දකින්න ඇති බිට්කොයින් එක මාකට් එක ඩ්‍රොප් වෙයි කියන තැන තමයි බොහෝ දෙනෙක් හිටියේ මේ නොවැම්බර් මාසයේ ආරම්භයේදී. මම කිව්වා අපිට ඊට කලින් මාකට් එකේ පොඩි රිවර්සල් එකක් බලා ගන්න පුළුවන්. මොකද අපිට ඒ ඩ්‍රොප් එක දෙන්නේ නැති වෙන්නත් පුළුවන් කියන දේ මම මෙතෙන් සිට දිගින් දිගටම ඔයාලට කිව්වා. ඊට අමතරව මම ඔයාලට ඕල්කෝයින් කිහිපයක අප්ඩේට් දැම්මා. එතනදී XRP සහ රීෆ් කොයින් එකේ ඉතාමත් සාර්ථක ලාභයක් ඔබට ලබා ගන්න හැකි වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි Ethereum අප්ඩේට් එකක් දැම්මා. Ethereum එකෙත් යම්කිසි මිල ඉහළ යාමක් මේ වෙනකොට සිදු වෙලා තියෙනවා. මෙතනදී පැන්තම් එක විතරයි තාමත් අපිට ඒ ස්ථානයේ වගේ බලා ගන්න පුළුවන්කම තියෙන. අනිත් සියලු කොයින්ස් ඔයාලා දකින්න ඇති. ඉතාමත් පැහැදිලිවම මාකට් එකේ දුන්න ප්‍රොඩක්ෂන් ටික ඉතාමත් සාර්ථකව සිදු වෙනවා. ඒ වගේම තමයි විශේෂ දෙයක් කියන්න. ඔයාලා මේ YouTube channel එක හරහා මම සෑම විටම නියත ආකෘති ලබා දීලා ඒ වගේ වෙන දේවල් වෙන්න පුළුවන් දේවල් හැමදේම මම කියන්න උත්සාහ කරනවා. මේක පළවෙනි පාර නෙමෙයි. ඔයාලා දන්නවා ඇති. ගිය සැරේ ඕල් කොයින් මාකට් සයිකල් එක තුල නැත්තම් බුල් රන් එක තුලත් මම ඉතාමත් විශේෂ වූ අප්ඩේට් දිගින් දිගටම ඔයාලට ලබා දුන්නා. ඉතින් මේක තමයි YouTube channel එක. කරන එකේ මම බලාපොරොත්තු වෙන දේ. මොකද නිකන් channel නෙවෙයි. ඉතින් අවුරුද්දක් වගේ කෙටි කාලයක් තුළ මට ඔයාලගෙන් ලැබුණ දේ තමයි මෙතන තියෙන්නේ. හරිද? එහෙනම් මම කවදාවත් මගේ channel එක sub කරන්නවත්, comment කරන්නවත්, නැත්නම් like කරන්නවත් කියලා නැහැ. එතකොට ඉතින් ඒ කාලේ සීමාව තුළ මේ තමයි මට ඔයාලගෙන් ලැබුණ දේ. ඉතින් ඒ සාර්ථකත්වය මම දිගින් දිගටම තියාගන්න උත්සාහ කරනවා. සහ මම මේ කරන ප්‍රෙඩික්ෂන් එකක් ඉතින් ඒකවා තියරි බේස් වෙලා තියෙන්නේ. බොහෝ ඒවා මම 90%කට වඩා සාර්ථකත්වයෙන් ඔයාලට දීලා තියෙනවා. ඉතින් සියලුම අප්ඩේට් මේවා පොඩි දෙයක් නෙවෙයි. ඉතින් මේක මම ඉතාමත් සැලකිල්ලෙන් සහ ඉතාමත් ආදරෙන් කරන දෙයක්. මොකද මේක මගේ නිකන් ඩයරි එක මම මගේ ස්ටෝරිය ලියනවා වගේ තමයි මගේ මම කරපු දේවල් දැන් මම අවුරුද්දක් තිස්සේ ඔයාලට මේ විදිහට මම හිතනවා අප්ඩේට් 370 ගානක් දාලා තියෙනවා. ඉතින් මේ විදිහටම දිගින් දිගටම ඔබට ලබා දීලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකම තුළ තමයි මට කතා කරන්න අවශ්‍ය වෙන්නේ. මෙතනින් පස්සෙ මම දිගින් දිගට මේ බිට්කොයින් බුලිෂ් වෙනවා නම් අපිට අනිවාර්යයෙන්ම වෙළඳපොළ තුළ සිදුවෙන්න දේවල් මොනවද? කලින් කියලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ අප්ඩේට් එක මම දාලා තියෙන කවද්ද කියලා. මේ අප්ඩේට් එකේ ඉතාමත් පැහැදිලිව මම සති දෙකකට කලින් දාලා තියෙනවා. අපිට සාමාන්‍යයෙන් බ්‍රේක් අවුට් එකක් වුණාට පස්සේ බ්‍රේක් අවුට් එකේ රීටෙස්ට්මන්ට් කොහොමද යන්න ඕන? ඔයාලට පේනවා ඇති මේ සති දෙකකට කලින් මේ මාකට් එක අප් වෙන්න කලින් ඉතාමත් පැහැදිලිව කියනවා. අපි සාමාන්‍ය ලෝන් ටර්ම් මාකට් ගොඩක් දෙනෙක්ට කියන්න පුළුවන් within a 4 hours or 24 hour මාකට් එක මෙහෙම move වෙයි කියලා. හැබැයි ගොඩ දෙනෙක්ට කියන්න බෑ ලෝන් ටර්ම් මාකට් එක මොන වගේ මූව්මන්ට් එකක් දෙයිද කියලා. ඒක අපිට නිකන් බලන්න බෑ. ගොඩක් දේවල් බලන්න වෙනවා. ඉතින් ඒකේ පළවෙනි අදියර විදියට මම මේ බ්‍රේක් අවුට් එක තහවුරු කරන්න මෙතන ඉතාමත් පැහැදිලි ආකෘති කිහිපයක් ඔබට හඳුන්වා දීලා තියෙනවා. ඔබට ඒක පේනවා ඇති. ඉතින් ඒ වගේම තමයි මේ එතනදී මම මේ රේන්බෝ chart එකත් භාවිතා කරලා කිව්වා අපි දැන් මේ යම් කිසි විශේෂ ස්ථානයකට ඇවිල්ලා තියෙනවා. අපිට මාකට් එකක් ඩ්‍රොප් වෙන්න නැත්නම් අර කඩාන යන්න තියෙන chance එක මාර ටිකක් අඩුයි කියලා. ඒ වගේම තමයි මට මතක ඇති US 500. දැන් මේ අප්ඩේට් එක දෙද්දි මම ඉතාමත් පැහැදිලිව කිව්ව දෙයක් තමයි මේ මාකට් එකේ US 500 අපිට නියතයෙන්ම අප් වෙන්න ඕන. මෙතනදී ඔයාලට පේනවා ඇති මේ අප්ඩේට් එක සති දෙකකට කලින් දෙද්දි. එතකොට US 500 මෙතනදී ඔයාලා බලන්න දැන් තියෙන තත්ත්වය. එතකොට ඔයාලට පේනවා දැන් තියෙන තත්ත්වය. මේ ස්ථානයේ මේ තාමත් පැහැදිලිව අප්ලලා තියෙනවා. එතකොට මේක පොඩි විශ්ලේෂණයක් වෙන්න බෑ. මොකද මේවා නිකම් මාකට් නෙමෙයි. මේකේ තියෙන වර්ල්ඩ් සුපිරියම් මාකට් කිව්වොත් හරි මේ US 500 කියන්නේ නිකන් ඇනලයිස් කරන්න බෑ. එතකොට ඔයාලට පේනවා ඇති මේ මාකට් එක ඩිමාන්ඩ් එකක් බ්‍රේක් වෙලා තියෙද්දිත් මම තාමත් පැහැදිලිව මෙතන අප්ඩේට් එක දෙනවා. මෙතනින් එහාට මාකට් එකේ මිල ඉහළ යන්න ඕන කියන දේ. ඉතින් ওই විදිහේ අප්ඩේට් කීපයක් මම ඔයාලට දෙනවා. ඒ වගේ තමයි DXY වල මම තාමත් පැහැදිලිව කියනවා අපි ඇවිල්ලා ඉන්න මේ වගේ ඩිසෙන්ඩින් ඩයග්‍රෑම් රෙසිස්ටන්ට් එකකට කියලා. ඒ රෙසිස්ටන්ට් එක අනිවාර්යෙන් මෙතනදී රිජෙක්ට් වෙලා පල්ලෙහාට මේ මාකට් එක වැටෙන්න ඕන කියන දේ තාම පැහැදිලිව මම මෙතනදී අවස්ථාවක ඒ වගේම තමයි දැනුවත් කරන්නේ. ඒ වගේ තමයි මේ වගේ ස්ට්‍රක්චර් එකක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉදිරියේදී මේ විදිහට අපිට මේ DXY දුර්වල වෙනවා නම් කියන දේත් තාමත් පැහැදිලිව කියන. ඒතකොට ඔයාලට පේන්නේ දැන් තමයි මේ DXY වල තියෙන තත්ත්වය. මෙතනින් එහාට මාකට් එක අප් වෙනවා නම් එතනින් පස්සේ ගහපු නෝට් එක තමයි මේ තියෙන්නේ. ඉතාමත් පැහැදිලිව පේනවා ඇති ඔයාලට සාර්ථකත්වය. මේ තියෙන DXY වල එක්ස්පෙක්ට් කරපු ස්ට්‍රක්චර් එක ඒ විදිහටම මේක මේ සති දෙකකට කලින් දාපු අප්ඩේට් එක සිද්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ නැවත යාවත් කාලීන කිරීමක් කරනවා 2022 ඔක්තෝබර් 7 වෙනිදා. එතනදී ඔයාලට පේනවා ඇති මාකට් එකේ මම USDT ඩොමිනන්ස් වල ඉතාමත් පැහැදිලිව ඩිස්ට්‍රිබියුෂන් ස්ට්‍රක්චර් එකක් බලාපොරොත්තු වෙනවා BTC වල මිල පහළ යනවා නම්. ඉතින් ඔය ටික තමයි මම දිගින් දිගට මේ මාකට් එකේ අප්ඩේට් කරේ. ඒතකොට පේනවා ඇති එතනින් පස්සේ US 500 මම
බුලිෂ් ඩයිවර්ජන්ස් එකක් මෙතනදී හඳුන්වාගෙන තියෙනවා. ඒක ඒ මතය තමයි මම කලින් හරි US 500 මිලි ඉහළ යනවා කියන දේ කිව්වේ. ඔය කියන හේතු සාධක සියල්ලම පදනම් කරගනිමින් තමයි පැහැදිලි විශ්ලේෂණයක් ඔබලාට මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඊට පසුව දාපු අප්ඩේට් එක මේ තියෙන්නේ එතනින් පස්සේ. ඒ කියන්නේ මේක දාලා තියෙන්නේ හරියටම ඔයාලට පේන ඇති දවස් 8කට කලින්. මෙතන ඉතාමත් පැහැදිලිව පේනවා DXY එක මේ වගේ ආකෘතියකින් ඩ්‍රොප් වෙන්න ඕන අපේ BTC වල මිල ඉහළ යනවා නම් කියන දේ. ඒකේ තියෙන probability එක සහ මේ තියෙන්නේ මාකට් එකේ ස්ට්‍රක්චර් එක නිර්මාණය කරපේ. ඒතකොට ඉතාමත් පැහැදිලිව curve shape එකක් තුවද මාකට් එක මේ විදිහට ඩ්‍රොප් වෙලා තියෙනවා කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් ඒක ඉතාමත් හොඳ විශ්ලේෂණයක්. ඔයාලා දන්නවා මේ විශ්ලේෂණ BTC පමණක් නෙවෙයි අනිත් වෙළඳ පොළවල් වල තියෙන දේවල් බලලා තමයි මම ඔයාලට ඉදිරිපත් කරලා තියෙන්නේ කියලා. ඒ වගේම තමයි USD ඩොමිනන්ස් වලත් ඉතාමත් පැහැදිලිව මම කියන අපිට මේ ඉතාමත් පැහැදිලි බ්‍රේක්ඩවුන් එකක් දෙන්න ඕන මාකට් එක අප් වෙනවා නම්. ඉතින් මේ ඒ ස්ට්‍රක්චර් එක නිර්මාණය කරගත්ත එක තියෙන්නේ ඔයාලට පේනවා ඇති ඉතාමත් පැහැදිලිව මාකට් එක මොකද වෙලා තියෙන්නේ මේ ස්ට්‍රක්චර් එක බ්‍රේක් වෙලා පල්ලෙහාට වැටලා තියෙනවා. ඉතින් මේ ඉතාමත් හොඳ තහවුරු කිරීම කිහිපයක්. මේක ඔයාලට පේනවා ඇති මේ එක විහිළුවක් නෙවෙයි. මොකද සාමාන්‍යයෙන් මම හිතනවා මගේ හැම විශ්ලේෂණයක් ඇතුලේ විශ්ලේෂණ කිහිපයක් තිබ්බා. ඒ වගේම තමයි මේ සාර්ථකත්වය තමයි මේ ඔබ ඉදිරියේ පෙන්눔 කරන්නේ. මේ ඉතින් මම හැමදාමත් පෙන්වන දෙයක්. ඉතින් ඔක්කොම වීඩියෝ එකට යන කලින් මම හැමදේම පෙන්වලා ඉන්නවා. මොකද ඒක ඉතාමත් මට වැදගත් හින්දා. මොකද ඉදිරියේ අනාගතය සඳහා මොකද මට ලොකු ප්ලෑන් එකක් තියෙනවා සහ මම මේ කරන දේවල් වල වටිනාකමක් තියෙනවා. ඒ හින්දා මම ඔයාලට මේ ටික මේ විදිහට පෙන්눔 කරලා හිටියා. right දැන් BTC වල තියෙන තත්ත්වෙත් එක්ක ගත්තොත් එහෙම දැන් මම chart එකටම යන්නම් මුලින්ම right අපි daily chart එකම ගමු මොකද ඒක වඩා වැදගත් වෙන හින්දා ඔයාලට පේන ඇති structure එක ඉතාමත් පැහැදිලිව නිර්මාණය කරගෙන තියෙනවා සහ අපිට මේ ආකාරයේ breakdown එකකුත් market එකේ සිද්ධ වුණා මෙන්න මේ තියෙන trend line එක එතකොට මෙතනදී වැදගත් දෙයක් තියෙනවා 4 hours time period තුල දකින්න ඉතාමත් පැහැදිලි දෙයක් ඒක තමයි අපිට තියෙනවා golden cross එකක් market එකේ ඉතාමත් පැහැදිලිව මේ ස්ථානයේ ලබා දීලා මේ ටිකක් කාලයකට පස්සේ තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම තමයි daily time period එකට පස්සේ daily time period එක අපි දකිනවා 100 moving 200 moving 100 moving average එක මේ විදිහට මෙයා dynamic resistance එකක් විදිහට hold කරගෙන තියෙනවා market එකේ. හරිද? එතකොට ඒ වගේම තමයි මේ වෙනකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ තියෙන resistance zone එක break වෙලා ඒක අතර තුල තමයි market එක ඉන්නේ. ඉතින් මේ තත්ත්වය තුල ගත්තොත් එහෙම මේ මාකට් එකේ අපිට මේ ස්ථානයේ මහා ලොකු කන්ෆර්මේෂන් එකක් නැහැ. ඒ කියන්නේ ඇත්තම කිව්වොත් එහෙම සාමාන්‍ය අපි කිව්වොත් එහෙම මේක ඉන්නේ අර ගඟ මැද වගේ. හරිද? ඒ කියන්නේ අපිට මේ ටික ගත්තත් අපිට මාකට් එක හරියටම යයිද කියලා කන්ෆර්ම් කරගන්න එපා. එහෙනම් හරියටම මෙතනින් එහාට පුෂ් කරලා මෙහෙම යයිද? ඒක කන්ෆර්ම් කරගන්න තියෙන එකම සහ හොඳම විදියට මම දකිනවා මේ වෙද්දී අපි USD ඩොමිනන්ස් එක ගිහිලා රීඩ් කරොත් හොඳයි කියලා. ඔයාලට මෙතනදී පේනවා ඇති ඉතාමත් පැහැදිලිවම මාකට් එකේ මෙන්න මේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක මෙයා බ්‍රේක් කරා USD ඩොමිනන්ස් වල. ඒක ඉතාමත් හොඳ තත්ත්වයක්. ඒ වගේම තමයි අපි ගියොත් එහෙම මේ moving averages වලට moving averages වලත් ඔයාලට පේනවා ඇති මම මේක අයින් කරගන්න delete කරගන්න මේ වෙද්දී daily time period එක තුළ මාකට් එක bullish තත්ත්වයක් පෙන්නුවත් 4 hours time period එක තුළ අපි ඉතාමත් පැහැදිලිව දකිනවා dead crossover එකක්. මාකට් එකේ මේ තියෙන dead crossover එකක්. තාම හැබැයි සිද්ධ වෙලා නැද්ද? ඒකත් අපි බලමු. right ඒ සිදු වෙමින් පවතිනවා. තාම ඒක සිදු වෙලා නැහැ. මේක හැබැයි අපිට මේ USD ඩොමිනන්ස් වල අපිට මේ වගේ දෙයක් සිද්ධ වෙන්නේ මාකට් එකේ කලින් ඩෙඩ් ක්‍රොස් එක වුණා දෙසැම්බර් 2021 sorry ජූලි වල ඊට පස්සේ අපිට ගෝල්ඩන් ක්‍රොස් එක දුන්නා. දැන් මෙතන ඩෙඩ් ක්‍රොස් එකක් සිදු වෙමින් පවතිනවා. right ඒක ඔයාලට පේනවා ඇති. හැබැයි ඩේලි ටයිම් පීරියඩ් එක තුළ තාමත් මාකට් එක අපිට කොහොමද තියෙන්නේ මේ ඩයිනමික් sorry ඔව් ඩයිනමික් සපෝට් විදිහට වැඩ කරන මේ 200 සහ 50 SMA වල ඒ වගේම තමයි මෙතනදී මට කියන්න අවශ්‍යයි මෙන්න මේ 50 SMA එක මේ වෙද්දි බ්‍රේක් වෙලා තියෙනවා. ඉතාමත් පැහැදිලිව. ඉතින් මේක හොඳ ඉන්ඩිකේෂන් එකක් වෙනවා මාකට් එකේ මේ ඩ්‍රොප් එකක්. නැත්තම් මේ ඩොමිනන්ස් එක මේ දක්වා පල්ලෙහාට වැටෙයි කියලා නෝට් වෙන්න. ඒ කියන්නේ ඒක අපිට කරගන්න පුළුවන් දේ තමයි මෙතනදී අපිට මේ ඩයාගනල් sorry ඩයිනමික් සපෝට් එක 200 SMA එක මෙතන දෙද්දි අපිට මෙන්න මේ ලයින් එකත් එක්ක මාකට් එක මෙන්න මේක මේ විදිහට ඇදගෙන යන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා ඇති මේ මාකට් එකේ මෙන්න මේ ස්ථානයේ ඩිමාන්ඩ් සප්ලයි එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඩිමාන්ඩ් එකක් කරගන්නවා. මේ පොඩ්ඩක් ස්පෙෂල් ස්ථානයක්. ඒ වගේම තමයි අපිට පුළුවන් ඊළඟට මෙන්න මේ වගේ
ට්‍රෙන්ඩ් ලයින් එකක් නිර්මාණය කරගන්න. හරි. දැන් අපිට තියෙන විශේෂ වැදගත්කම විදිහට පේන්නේ මොකද්ද? ඔයාලට මටයි පේන්නේ මොකද්ද? අපිට පේන්නේ මෙන්න මේ වගේ මාකට් බ්‍රේක් අවුට් එකක් දීලා තියෙනවා. ඒ වෙද්දී විශේෂ දෙයක් විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙතන මේ 50 SMA එකත් මෙයා ප්‍රබලව මේක බ්‍රේක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි තවත් වැදගත් විදිහට මෙන්න මේ 4 hours time period තුල අපිට තිබ්බ ස්ට්‍රෝන් ඒරියා එකක් මෙයා බ්‍රේක් කරලා දානවා. මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ. මෙන්න මේ ඒරියා එක. එතකොට මේක තමයි මාකට් එක ආය ටෝටල් බෙයාරිෂ් යනවා නම් ඇත්තට වෙන්න ඕන දෙයක් තමයි මෙන්න මේවා ගිහිල්ලා මේ විදිහට රීක්ලේම් කරන්න ඕන USD ඩොමිනන්ස් එක. කියන්නේ BTC ඩ්‍රොප් වෙනවා නම් මෙන්න මේ වගේ එකක් වෙන්න ඕන. හැබැයි දැන් තියෙන තත්ත්වය අනුව ඔයාලට ඉතාමත් පැහැදිලිව පේනවා ඇති මේ මාකට් එක කොහොමද තියෙන්නේ new higher low එක. මොකද මේ පැත්තේ තියෙන ස්විං පොසිෂන් එක ගත්තාම ඔයාලට පේනවා ඇති මේ තියෙන higher low එකක් කියලා. ඒ වගේම තමයි මාකට් එක මෙන්න මේ තියෙන descending ascending diagonal support එක break වෙලා තියෙනවා. නැත්නම් trend line එක break වෙලා තියෙනවා. මොකද්ද වෙනව retest කරලා මෙන්න මේ විදිහට මාකට් එක පල්ලෙහාට USD dominance එකේ වැටෙන්න ඕන. මේක වෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකනේ වෙන්න තියෙන probability එක වැඩි නේ. වැඩියෙන්ම වෙන්න පුළුවන් ඒක. එතකොට ඒක වෙනවා නම් අනිවාර්යයෙන්ම BTC chart එකෙත් මොකද වෙන්න ඕනේ? මෙන්න මේ ස්ථානයෙන් මාකට තව ඕනනම් තව පොඩ්ඩක් drop වෙලා මෙන්න මෙයා සමානට මෙන්න මේක ගන්න පුළුවන් මෙයාගේ support level එකක් විදියට. නැත්තම් මෙයා මේ ස්ථානට යන්න පුළුවන්. ඒක මට කියන්න විදිහක් නැහැ කොච්චරක්ද කියලා. එතකොට මෙතනින් පස්සේ මොකද්ද වෙන්න ඕන? මාකට් එක මෙන්න මේ විදියට ඉහළ යන්න ඕන. අර USD dominance වල retestment එක සාර්ථක වෙනවා. ඉතින් අපිට ඒක වීමේ සම්භාවිතාව ඉතාමත් ඉහළයි. මොකද හේතුව තමයි අපිට USD dominance එකේ ඉතාමත් පැහැදිලි breakout එකක් දීලා තියෙන නිසා. ඒ වගේම තමයි අපිට සිද්ධ වෙනවා US ඩොලර් සම්බන්ධව ඉතාමත් සූක්ෂම බලන්න. මොකද මේ වෙලාවේදී ඒක ඉතාමත් වැදගත්. හරි. දැන් ඔයාලට පේනවා ඇති USD dominance වල 4 hours chart එකේ අපිට dead cross එකක් දීලා තියෙනවා. මේකත් ඉතාමත් හොඳ දෙයක්. ඒ වගේම තමයි වැදගත්ම දෙයක් විදිහට මම දකිනවා. ඔයාලට පේනවා ඇති මේ මාකට් එකේ අපි මේව පොඩ අයින් කරගමු. මේ 50 SMA එකක් දැන් මේ විදිහට බ්‍රේක් කරලා දෙනවා. ඕක තමයි ඩයිනමික් සපෝට් එකක් උනේ. ඒ වගේම තමයි මෙතනදී මම තව දකින විශේෂ දෙයක් තියෙනවා. මේ මාකට් එකේ අපිට දීලා තියෙනවා ඩබල් টොප් ස්ට්‍රක්චර් එකක්. මේ තියෙන්නේ ඩබල් টොප් ස්ට්‍රක්චර් එකක්. ඩබල් টොප් ස්ට්‍රක්චර් එකක් නම් වෙන්න ඕන දේ මොකද්ද? අනිවාර්යෙන් මාකට් එක මේ විදිහට පල්ලෙහාට වැටෙන්න ඕන. ඒක තමයි පොතේ හැටියට වෙන්න ඕන දේ. කියන්නේ මේ ලෙවල් එක තමයි පළවෙනි ටාගට් එක වෙන්නේ. ඊට පස්සේ මාකට් එක මේ විදිහට ඊළඟ ටාගට් එක දක්වා ඩ්‍රොප් වෙන්න ඕන. සාමාන්‍ය මේ තියෙන ලෙවල් එකේ හැටියට මම කියන්නේ. මේ දේත් වෙනවා නම් අනිවාර්යයෙන්ම BTC වලට වාසිදායක වෙනවා. හේතුව මොකද්ද? මෙතනදී මාකට් එක ඩ්‍රොප් වෙන්න ඕන. ඩ්‍රොප් වෙනවා කියන අදහස් ගන්න මේ US ඩොලර් දුර්වල වෙලා BTC වල price එක ඉහළ යන්න ඕන. ඒක තාම සරල තර්කයක්. ඒ කියන්නේ මහා ලොකුට මේව කරන්න දෙයක් නැහැ. ඉතින් මේක ප්‍රායෝගික වෙන්න බෑ. අපි නිකන් බ්‍රේක්අවුට් එකක් කරාට බ්‍රේක්අවුට් එකක් වුණාට මේමයි අර එහෙම යන්න පුළුවන් මෙහෙම යන්න පුළුවන් කියලා කිව්වට වැඩක් නැහැ. ඒ වගේම තමයි මෙතනදී ඔයාලා ඉතාමත් පැහැදිලිව බලාගෙන ඉන්න මේ මාකට් එකේ මෙන්න මේ ඒරියා එකට මෙයා රියැක්ට් කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ ඒරියා එකට. right. එතකොට මේක අපිට නැවත ඉතාමත් පැහැදිලිව මේ අද දවසේ කැන්ඩල් එකකින්වත් බ්‍රේක් වෙන්න ඕන. මොකද හිතන ඒ ඉතාමත් පැහැදිලිව වෙන්න ඕන දෙයක්. නැත්තම් එහෙම අපිට පොඩ්ඩක් ඒකත් අවාසිදායක වෙන්න පුළුවන්. මොකද ඔයාලට පේනවා ඇති USD dominance වල මෙන්න මේ තියෙන trend line එකක් මේ වෙද්දි බ්‍රේක් වෙලා තියෙන ඉතාමත් පැහැදිලිව ගැන මම අමුතුවෙන් කියන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මේ තත්ත්වයක් තමයි මාකට් එකේ තියෙන. හැබැයි හොඳට මතක තියාගන්න US dominance සහ USD dominance සහ DXY වල මිල මේ විදිහට කන්ටිනියු වුණොත් එහෙම අනිවාර්යයෙන්ම ඒ කියන්නේ මේ වගේ තත්ත්වයක් බ්‍රේක්අවුට් එකක් වුණොත් එහෙම අපි ආයෙත් bearish market එකකට එන්ට වෙනවා BTC වල. හැබැයි එය නෙමෙයි අපිට සිදු වෙන්න තියෙන chance එක වැඩියෙන්ම මේ විදිහට මේ market එක drop වෙන්න තියෙන chance එක ඉතාමත් වැඩි. ඒක හොඳට මතක තියාගන්න. එහෙම වුණොත් වාසිදායක වේ BTC වල මිල ඉහළ යාම සඳහා. ඒ වගේම තමයි US 500. ඉතාමත් වැදගත් දෙයක් වෙනවා. ඔයාලට පේන හැටි එයත් ඉතාමත් පැහැදිලිව මෙතනදී අපිට rejection candle එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි ඉතාමත් හොඳ පැහැදිලි golden cross එකක් දීලා. මේක දෙන්නේ අපිට මාකට් එකේ 2021 අගෝස්තු 31 පස්සේ dead cross එක වුණාට පස්සේ ඊට පස්සේ අපිට ආයෙ golden cross එකක් ඇවිල්ලා තියෙන 2021 ජූලි 21. එතනින් පස්සේ ඔයාලට පේනවා මාකට් එක මෙන්න මේ වගේ upper trend එකක් දීලා තියෙනවා. එතකොට මේ මෙතනදී යම් කිසි ස්ථානවල තමයි මෙන්න මේ dead cross මේ golden cross එක fail වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ ස්ථානවලදී ඔයාලට පේනවා. හැබැයි බොහෝ ස්ථානවලදී මේ golden cross එක වෙද්දි මාකට් එක අපිට
මේ ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක අප්වර්ඩ් ට්‍රෙන්ඩ් එකක් බවට පරිවර්තන වුණා කියලා සාක්ෂි තිබිලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන ඉතාමත් පැහැදිලිව අපිට පේනවා ඇති ඔයාලට මෙන්න මේ හයි පොසිෂන් එකක් නිර්මාණය වෙලා තියෙනවා. ඒක ඉතාමත් පැහැදිලි තත්ත්වයක් මාකට් එක තුළ අපිට ඇනලයිස් කරගෙන යනකොට. ඉතින් ওই ටික තමයි ඔයාලට මට මෙතනදී කියන්න තියෙන්නේ. ඉතින් මේ මහා දෙයක් නෙමෙයි. ඉතාමත් පැහැදිලිව ඔයාලට පේනවා. ඉතින් මාකට් එකේ පැහැදිලිවම මේ වෙනකොට වෙලා තියෙන දේ. ඒ වගේම තමයි තව අපිට විශේෂෝදයක් වෙන්න ඕන. ඒ වෙන්න ඕන දේ තමයි මෙන්න මේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වෙන්න ඕන. right මේක බ්‍රේක් කළා මාකට් එක අපිට දෙන්න ඕන හොඳ අප්සයිඩ් මූව්මන්ට් එකක්. ඒක දෙන්නේ නැත්නම් අපිට කියන්න බෑ මාකට් එක ඕවරෝල් මෙතනදී බුලිෂ් කියලා. මේ බ්‍රේක් අවුට් එක වෙන්න ඕන අර අපිට අර මැක්‍රෝ ඉකොනොමි එකේ මේ හයිප් එක කන්ටිනියු වෙන්න. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඉතින් මාකට් එක ඇවිල්ලා තියෙනවා ඩිසෙන්ඩින් ඩයග්‍රෑම් රෙසිස්ටන්ස් එක නැත්නම් ට්‍රෙන්ඩ් ලයින් එක. හරිද? ඕක බ්‍රේක් කළා මාකට් එකේ මොකද්ද වෙන්න ඕන? මේ විදියට US 500 වලත් මිල ඉහළ යන්න ඕන. හැබැයි ඕක අපිට තහවුරු කරන්න එක ක්‍රමයක් තියෙනවා US 30 වලින්. එතකොට ඔයාලට එතනදිත් පේනවා ඉතින් තාමත් පැහැදිලිව මේක තමන්ගේ බුලිෂ් ස්ට්‍රෙට් එක කන්ටිනියු කරගෙන යනවා. ඉතින් මෙතනදී අපිට වාසිදායක තත්ත්වයට මම එක්ස්පෙක්ට් කරපු ඒරියා එකට මාකට් එක ඇවිත් තියෙනවා. ඉතින් මෙතනදී වෙන්න ඕන දේවල් ටික මම ඊටමත් පැහැදිලිව කිව්වා. අපිට මේ බුලිෂ් තත්ත්වය කන්ටිනියු වෙන්න කන්ටිනියු වෙයි කියන දේ මම ඉන්නේ. මොකද USDT ඩොමිනන්ස් එක මේ වෙද්දි අපිට හොඳ බ්‍රේක් අවුට් එකක් දීලා තියෙනවා. අර ascending diagonal trend line එක බ්‍රේක් කරමු හින්දා. ඉතින් ඒ වාසිය අපිට බොහෝ වෙලාවට තියෙයි මාකට් එකේ මේ මෙන්න මෙතනදී මේ වගේ ඩ්‍රොප් එකක් දීමේ chance එක වඩා වැඩි. මොකද ඔයාලට පේනවා ඉතින් මෙතෙන් ඩෙට්‍රොස් එකක් ෆෝම් වෙමින් පවතිනවා. තාම සිදු වෙන්නේ නැහැ. ඉතින් මේ தත්ත්වය තමයි ඊටමත් පැහැදිලිව අපිට මේ වෙද්දි බලා ගන්න තියෙන මාකට් එක තුළ. මම හිතනවා මේ ඊටමත් ප්‍රමාණවත් විශ්ලේෂණයක් වෙයි. ඔබේ කටයුතු කරන්න ඉසිරියට හොඳට මතක තියාගන්න. අපි මෙන්න මේ ලයින් එකෙන් යට ඉන්නකම් අපි ඊටමත් හොඳ බුලිෂ් තත්ත්වයක් තුළ මාකට් එකේ නම් මේ බ්‍රේක් අවුට් එක දෙනවා කියන්නේ අනිවාර්යෙන් BTC වල මිල ඉහළ යාම නියතයක්. නම් මම මෙතනින් මගේ අප්ඩේට් එක නවත්තනවා. අපි අලුත් අප්ඩේට් එකෙන් නැවත හම්බෙමු. ස්තුතියි.